මට පත් එක්ක නේද? මට බෑ පහින්න මොරේ. බයයි. මම වැටුණා. කව කාඩේ හරි ඉන්න කිව්ද? Hii WANDERLUST SOULS. අද සෙනසුරාදා හෙට උදේම අපිට යන්න තියෙනවා ටිකක් දිග ගමනක් පැය දෙකකට කිට්ටු වෙන්න. අපේ solar panels උඩ හයි කරන්න. ඉතින් ඊට කලින් අනිවාර්යෙන් ක්ලීන් අප් කරන්න ඕනේ කැම්පර් එකම සහ උඩ හරියට වහලේ හරියට වොෂ් කරන්න ඕනේ. ඉතින් අද දවසේ හරියට ක්ලීන් කරගන්න තමයි අපි යොමු කරන්නේ. මොකද තනික ඩිසාස්ටර් එකක්. දැන් මං හිතන්නේ ට්‍රිප් 3ක් විතර ගිහිල්ලා ආවත් හරියට ක්ලීන් කරේ නෑ කැම්පර් එකම. ඉතින් දැන් බලමු මොකද කරන්න කියලා. ඕකේ ඉස්සෙල්ලාම කරන්න යන්නේ අඳ උඩට දාන එක. අඳ උඩට දාන්න අඳ 4ක් තියෙනවා. ඉතින් නැත්තම් අපිට ඔළුව නමාගෙන ඉන්න වෙන හින්දා අද්දී ඇත්තටම බාගෙට අටවගෙන ගියේ. ඒ හින්දා මේ ඉඳ ගන්න තැන නැත්නම් පුටුව නැත්නම් සෝෆා එක අපිට ආයි මුලින්ද හදන්න වෙනවා හොඳ ස්ට්‍රක්චර් එකක් ඇතුළත තුල. ඉතින් දැනට මෙහෙම තියෙන්නේ. දැන් ඇතුළේ තියෙන ඔක්කොම හිස් කරන්න යන්නේ අපි. මොකද නැත්නම් බැටරි කියන්න විදිහක් නැති නිසා. අපි අස් කරගන්න ඕන ටික අස් කරගත්තා. මේක තමයි බැටරි එක. බලමු කොහොමද කියලා. ඇතුලේ ඕකේ. කතුර කැරිච්ච කතුරක්. අල්ලගන්න බෑ. වමත්කාරයන්ට කතුරත් එක්ක වැඩ කරන්න අමාරුයි. මේක හෙන බරයි. මම මේ ගෙනාපු එක්කෙනාට කියලා මේකටම දාගත්තා. උඩට මට ගෙනියන්න බැරි හින්දා. කපන්නද? කොහමද? හොඳ ගණන්ද? හෙට ප්ලෑන් එක වෙලා තියෙන්නේ මේක මෙහාට තල්ලු කරලා මේ පරණ බැටරිය අයින් කරලා උඩ වහලේ හීල් කරලා
වයර් දෙකක් තියෙනවා. ඒ දෙක පාස් කරන්න මේක අස්සෙන් හරි එහෙමත් නැත්නම් එළියෙන් හරි කොහොම හරි ගෙන්නලා මෙන්න මේ පොසිටිව් නෙගටිව් එකට හයි කරන්න ඕනේ. මේ තියෙන්නේ අපේ ඉන්වර්ටර් එක. මේකත් ආවේ ගිය සතියේ. ඉන්වර්ටර් එක යූස් වෙන්නේ ඇයි? දන්නේ නැති අයට මං වගේ මොකද මාත් දැනගෙන හිටියේ නැහැ මොනවටද අවශ්‍ය කියලා. කැම්පර් එකේ ඔක්කොම දේවල් වෙන්නේ වෝල්ට් 12න්. ඉතින් සමහර දේවල් වලට අපිට අර ගෙදර තියෙන කරන්ට් එක අවශ්‍යයි. ඒ කියන්නේ 220 ඒ දෙක පැටලෙනවා මන් දන්නේ නැහැ. දෙකින් එකක් කොහොම හරි. ඉන්වර්ටර් එක අවශ්‍ය වෙන්නේ අන්න ඒ හින්දා. මේකට ගොඩක් කරන්ට් එක යනවා. ඒ හින්දා අපි යූස් කරන්න ඕනේ ගොඩක් හිතලා බලලා සහ අවශ්‍ය වෙලාවට විතරක්. කම්පියුටර් එක යූස් කරනවාට එතකොට ෆ්‍රිජ් එක try එකක් දෙනවා 12 වෝල්ට් එක ගන්න ටිකක් ගණන්. ඒක හින්දා බලන්න ඕනේ පුළුවන් වෙයිද කියලා. ඒකට යූස් වෙනවා. එතකොට මේ ඇඳට යූස් වෙනවා. මොකද දැන් අපි ඔයගලන්ට ඉස්සලා කැල්ල දැක්කා වගේ අපි ඇඳ දාලා තින්නේ මේ හරියනේ. ඉතින් ඒ හින්දා මේක නැත්තම් කරන්ට් එකකින් යූස් වෙන දෙයක්. ඉතින් ඒවට තමයි අපි මේක පාවිච්චි කරන්නේ. ඕකේ. පළවෙනි රූල් එක තමයි කිසිම දෙයක් ළමියේරා එහෙමත් නැත්නම් මේ මොනවද ඇල්මිනියම් ඉසෝම මේකට යන්න බෑ. අපි අනිවාර්යයෙන් වාහනයට කනෙක්ට් වෙන්න බෑ. ඒ හින්දා ලී මොනවා හරි අවශ්‍යයි. ඉතින් ඒ හින්දා මේක අපි අල්ලන්න හිතාගෙන ඉන්නේ මෙන්න මෙහෙම. මේක හරියට අයල්තෙන් හදලා එතකොට හොඳට මේකට ඇලවෙන්නේ නැතුව ලීයට ඇල වුණාම හරි. හයි වෙලා තිබ්බහම හරි. සහ මේක ගොඩක් රත් වෙනවා මේක වැඩ කරද්දී. ඒ හින්දා අනිවාර්යෙන් වාතය ටිකක් චේන්ජ් වෙන්න තියෙන්නත් ඕනේ. අනිවාර්යෙන් මම හිතනවා අපි මොකක් හරි හිලක් හරි මොකක් හරි විදිහේ එතකොට අර පිච්චෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් අඩුයි. ඉතින් මේක තමයි දැනට විස්තරේ. දැන් අපි යන්නේ කැම්පර් එක හොදන්න. වහලේ හොදන්න හරියට. වහලේ හොදන්න ආවා. දැන් මම කොහොම හරි වහලට නගින්න ඕනේ. try එකක් දීලා බලමු. Guys, මම උඩ ඉන්නේ. මම සාමාන්‍යයෙන් උඩ ඉන්න තැන් වලට බයයි. හැබැයි කරන්න දෙයක් නැහැ. ඒ හින්දා දැන් කරන්න තියෙන දේවල් කරන්න එපා. වැටෙන්න තු උඩට ආයෙ ලොකු දෙයක්. But if I lay down and I play dead and I stay dead, maybe you'll get sick of being the monster out of my head, under my bed. Think you're something out of my nightmares, sitting right there. But if I lay down and I play dead and I stay dead, then will you get bored of killing me? Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. You know I'm addicted to you, and it's twisted, you've been gifted with the evil voodoo. Got me coming back for more, even when I've been screwed. Dolls full of pins, pierce my heart straight through.
issues in my head. I like you in my bed, but you keep me on red. Oh, everything is like a test. I better not text or I'll come off desperate. But if I lay down and I play dead and I stay dead, baby, you'll get sick of being the monster out of my head, under my bed, thinking something out of my nightmares, standing right there. But if I lay down and I play dead and I හැරිලා මොකද්ද කරන්නේ කියලා කොයි හැරෙන්නත් පස්සේ මට පේන්නේ නැහැ මොකද. ඔයා මේකට තියලා මේකට තියන්න ඕනේ. එහෙම කියන්න මම අල්ල ගන්න ඕනේ මොනවා හරි හිමට එන්න. හරිද? කොහොමම හැරුණාම මේ කප්පිය ඔයාගේ අතේ තියෙන්න ඕනේ. Mi accompagni. Fino a qua però, perché sennò mi calcola i dip. Okay, grande come dici. Fatto. Mamma mia, che paura. Naginna බඩ ගමනේ යන්නත් වෙනවා බයටද බයටයි බඩගින්නටයි මහන්සි මම ගන්න දෙයක් නැහැ. දැන් මටේ පොඩ්ඩක් හොදලා ෆයිනලි අපි කන්න යනවා. ලේසි වෙන්නේ උඩ පැනල්ස් සෝලර් පැනල්ස් හයි කරන්න. මොකද එක කෙලින් නෙමෙයි තියෙන්නේ, කට්ට තියෙනවා. එතකොට සමහර තැන් එබෙනවා. ඒ හින්දා දැන් ස්ටඩි කරන්න ඕනේ. හෙට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අලවලා. මොකද ගම්මකින් අලවන්න තියෙන්නේ. ඇන දාන්නේ නැතුව අලවලා පැය කොච්චර කාලයක් ඉන්න ඕනේද කියන එක. අර මේ කනෙක්ෂන් එකේ අවුලක් තියෙනවා. මොකද බැටරි